काले कोरोना समग गई संचार व्यापार युद्धीन श्याम दिनाटम प्रख्या नही मेला दीन दंत मे व्यापार पटंगन कोरोना लड्डू मे होटल दाल दीन इतना मे संचार व्यापार जीवत के हेम दिनाटम मुहूर्त तेल व्यवस्था दीन मे दंत गैट संबंध संचार व्यापार विनंद व्यापार संपूर्ण अड़पन वेला दीन एमंट जीवत विद्यज्ञ दैन कुली वेडकर मे दंतंग व्यापार के ये अवस्था दिखेदी मे संबंध बुद्धमा कलू कर अवस्था बाधन इला सिद्ध गर्भक्षणी मम राज्य सेवक विश्रामिके दिदास पहलवे यूएनपी आंडे मेडिकरा राज्य सेवक इंटर दह दहक वेटवा दिदास दासींदान दिदास नह दह नमे दक्वा विश्राम अयट ए वेडिकल वेटप गेवे ने दिदास विश्वतम गेवन क्यूवे अभी हुंगा पहुगेटिके विहार महादेवी उद्यान पवा अरगल करा मे वेटप अपट दिदास विश्व लभुन ने एक महा एक उदुरगत्ता पे चक्र लेकेपा हेरला बिटे अनुमति बुधमा दंड मम दंड अपे आंडी अब दीप वेड़ वेटप तीन दिदास दासी दाने मीद विश्राम की अभी मे वेटप अहिमी कर्रा एक विशिधा पमन सेवके राज्य सेवके विश्राम की मे वेटप बलापुर नय मुदल पवार अद बहुम दुख पाते लाती मम कथोली के अप्रियल विषयक औवृद्ध देखा कल्पीरनवा असंपूर्ण निर्देश कमीशन सभा विषय दिपत्कर जनमत तीनवा नम जनपत पास्कदा वेच सिद्ध असंपूर्ण हुआ अपे रजकृतमा प्रमुख राजगृप साध्य उन्नासलावा इदिरीपत् निर्देश टीक मे अप्रैल विषय कल क्रियात्मक इला माँ बतुमागे इली माकरणवा अप्रैल विषय कालीन मे वर्तमान आंड मे पास्किरिदा बोमें जीवितात्सेट पत्तु अपे कथोलिकिन मेनुवेन मे असंपूर्ण उना मे निर्देश मे आंड क्रियात्मक करणवाद कियनक ए आयट बलपयाम करन्न कियनक बतुमागे इली माकरणवा देख मे पास बोमेतुले जाति अक्विदीयट आगम अक्विदीयट अपे सन्वे सन्निध्यव नीर नमू अनागते दि हरी मे प्रश्ने अति नोन विधियट मे पास बोमे कोमीसमें दखदेट वड अभ्यंतरिक वसें महामूलकार नतिना मे बोमेट संबंधा मे कमीशन वार्ता विपक्ष नागत अंधकार अतवतगामी जम किसी बुद्धल पीरसमें मे सिद्धियट संबंध लादी उबतुमा मे रटे जनाधिपति वेनवा नमु मे निर्देश क्रियात्मक नोयन अपे रदगृणसे नुकिव तवत् कमीशन दान ए कमीशन मेक काल मारी नमूत उबतुमा इली मरवा मे पीट बस अतट महामल करवा नि सारेलाट वृत्ति मे वसे पड़के विशिंतमें इंदिया वे संबंधा हेतु मे पास बोमे मे जीवताक्षर पत्नी अपे कथोली बेतु नमु ए आयट अनागते साधारण किन्न उबतुमा सूदानंद की मगे प्रश्न दनट पास्को कमीशन वार्ता दिन तुमक विवाद दिन तब तब सत्यो लबल सत्य इतकोट कुतुम दकिंडति अभी कोय्याकार विवाद सहभागिने की कारण मग उबतुमा की दिनगनी मगे खटाब वाट्सअप बल එතකොට එතනදී අපි බොහොම පැහැදිලිවම කිව්ව දේ තමයි මම ගෙනහැර දැක්වුවා මේ ඇමරිකාවෙත් සිද්ධ වුණා 9/11 ප්‍රහාරය. 9/11 ප්‍රහාරයේදී ඒගොල්ලෝ කොමිසමක් දැම්මා. ඒ කොමිසමේ නිර්දේශයක් තමයි හෝම්ල
security department, homeland security ministry, cabinet rank in ministry ka kathi karana ayath parak e wage deyak sidu honnata nirdesha gananawaddu komisama sthapane kare republican pakshe bush janadhipati thuma inna kala නමුත් ඒක රිපබ්ලිකන් ඩෙමොක්‍රැටික් බෙහෙදයක් නැතුව ඒක ක්‍රියාත්මක කරන්න. අවසානයේ ඔසාමා බින් ලාඩන්ව අල්ලගන්නලා එයා මේ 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 එයා ජීවිතක්ෂයටපත් වුණා ඒ තිබුණු ඒ සටනේදී ඒක කරේ ඔබාමා. එදන මම මේ පෙන්වන්න හදන්නේ ඒ ඒ රටේ මේ කිසිම බෙහෙදයක් නැහැ මේ වගේ ප්‍රශ්නවල. ත්‍රස්තවාදී කියන එක ඒක මුළු රටටම බලපාන ප්‍රශ්නයක්. राजित सेना ඒ වෙනමුණක් නෙමෙයි ഇതുමණලව නම් කරා හොරුවල්ලන්න. හැබැයි ඉතින් හොරුවල්ලන්න ഇതുමණලව පත් කරලා වෙනම ගියා හොරු බේරන ගමනක්. ඉතින් ඒ වගේ ජරා වැඩ අපේ කාලයක් තුල කෙරෙන්නේ නැහැ. කියන්න තියෙන දේ මූණටම කියනවා, එලිපිට කියනවා, හදවත පිරිසිදුයි, වැඩේ කරන්න බැරි නම් වෙන කෙනෙකුට බාර දීලා යනවා. හරි. ඒ නිසා මේ අපි මේ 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 එහෙම වංක විදිහට කටයුතු කරන්නට කිසිසේත්ම සූදානමක් නැහැ. මම ඔබතුමා නට කියන්නේ කැමති අතරම අති උතුම් කාඩිනල්තුමා මෙල්කම් රන්ජිත් කාඩිනල් අගරද ගුරුතුමා මාත් එක්ක බොහොම හිතවත් බොහෝ අවස්ථාවලදී එතුමා අපිට කියලා තියෙනවා එතුමාගේ ප්‍රශ්න ඒ නිසා මේ මම එකක් කියන්න කැමති මේ මේ පාස්කු ප්‍රහාරයේ හින්දා නෙවෙයි මේ රටේ ජාති භේදය ඇතුළු කරුණාකරලා හොඳට අවබෝධ කරගන්න පාස්කු ප්‍රහාරයට ඉස්සෙල්ලා මේ ආණ්ඩුව කියන්නේ එවකට විපක්ෂය ජාති ආගම මේ සංහිඳියාව නැතිපට්ටම් කරන්නට කමුනාසලා දන්නවනේ දැන් ඉතින් මොනවද මේ වඳ පිටි කිව්වා වඳ කොත්තු කිව්වා තව මොනවද මේ නොකිව්වේ හරි එහෙම කියලා මේ සම්පූර්ණයෙන්ම ජාති ආගම් මර්ධන වැඩසටහන ක්‍රියාත්මක කරා හරි මේ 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 தත්ත්වය තුල යම් යම් ජන කොට්ටාසයට දැන් අර වාර්තාවේ තියෙනවා එක හේතුවක් පාස්කු ප්‍රහාරය ඇති වෙන්නේ එක හේතුවක් මේ මේ ඔය ජාතීන් මර්ධනය කිරීම වැඩසටහන. ඉතින් ඇත්තටම මේ මේක මේ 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 පොහොට්ටුව විසින්ම නිර්මාණය කරපු දෙයක්. ඒ නිසා මම කියන්නේ මේ පාස්කු ප්‍රහාරින් ඒක තවත් වැඩි වුණා. මේ ඇත්තටම ජාතික සංහිඳියා අපේ රටේ ඇති කරන්නට ඕන. ඒ උදෙසා අපි අනිවාර්යයෙන්ම කැප වෙනවා ඒක ගැන කිසිම කතා දෙකක් නැහැ. වාහන සම්බන්ධ තමයි මම කරන්නේ මේ ලංකාවේ ලංකාවේ සිවිලු දෙනාම මොටෝ සයිකලේ ඉඳලා ඊළට යනකම් පිනෑස් දාලා තිනවා පිනෑස් දැම්මට පස්සේ නන්දසේන ගෝඨාභය තුමා කිව්වා පොලිය ඉවත් කරනවා කියලා කිසිම දෙයක් සාහනයක් පිනෑස් කම්පැනිවලින් ලැබිලා නැහැ මම ඊයේ පෙරේදා කොළඹ ගියා මේ පිනෑස් එක ක්ලෝස් කරන්න क्लोज करा गिया पास लक्ष विस्त तीन विस्से अड़ुखे रुपये हेट दे जाए इतनी किसी में सहाने एकटेक पोलिय तम एट के तीन टीवी एकट इतना तमई मे कथाव तीन एवकेम तमई मैं कहते बंधु गुरुद्र मत कि बड़ू जाति विषयात अड़क तीन गील मम आने कहमे ये विषयात कोहेट अड़कन के दुपत जनता लभ तीन अतने की संपकार दील तीन एम कि दिंगल उदू एन तवस्थल मुंगेट किये दीट गील तीन एवगेमता विस पोलते लंकाट इला लंका बेदला तीन अतल दंडे इतनी प्रत्येक कथ तीन ඇත්තටම මේ දවස් ටිකේස තයරොයිඩ් මෙඩිසින් කොහෙවත් ගන්න නැහැ. ලබන සතියේ මගේ අම්මට මෙඩිසින් හොයාගෙන මං කලුතර වටේටම දිව්වා සර්. තයරොයිඩ් වලට. තයරොයිඩ්. තයරොයිඩ්.
ඒකත් එක්කම ගිය සතියේ ඔපරේෂන් වලට ඇඩ්මිට් කරාම ඔපරේෂන් කිව් එකේ ලිස්ට් එක දාලා තියෙනවා ලබන මාස 15 වෙනකම් හාට් ඇටැක් එකට මේ කාඩියොලොජි යුනිට් එකෙන් කොළඹට ට්‍රාන්ස්ෆර් කරා දරුණුම හාට් ඇටැක්ක් ඇවිල්ලා තියෙන්නේ ඊයේ රෑත් එයාට අමාරු වෙලා තියෙනවා ඉන්ජෙක්ෂන් ගහ ගහක තියාගෙන ඉන්න ඔපරේෂන් කිව් එක කියලා ලොකු එක ලොකු ප්‍රශ්නයක් තියෙනවා සර් ඒ ඒ ගැන ඔබතුමාගේ අවධානය යොමු කරන්න කියලා මම ඉතා බෙහෙත් නැති එකනේ ඔව් බෙහෙත් සහ හොස්පිටල් වල ඔපරේෂන් කිව් එකක් තියෙනවා තියටර් වල නෑ නත්‍රි මහත්මයා මේ මට ඔය තයිරොක්සින් මේක තයිරොක්සින් නෑ අත තයිරොක්සින් නෑ පිළිකා උච්චද නෑ තැලසීමියා ලෙඩෝ මැරෙනවා දරුව මැරෙනවා බෙහෙත් නෑ තයිරොක්සිනුත් නෑ ඇත්තරම තයිරොක්සින් තයිරොයිඩ් තියෙන රෝගීන් ඔක්කොම අද තාමත්ම අමාරුපත් එකේ ඉන්නේ නමුත් මට පස්සේ කතා කරන්න මම ආපහු MSC එක හරහා ස්පෙෂල් මේ එකක් දාලා මාත්‍යංශයෙන් අරගෙන මේව කරන් ලංකාවේ තියෙනවා නම් පිට පිට තියෙනවා නම් මම අරන් දෙන්න දෙක ඔය ශල්‍ය කර්ම මේ වෙන්නේ ශල්‍ය කර්ම කිරීමට අවශ්‍ය සර්ජිකල් අයිටම්ස් නැහැ සූචර්ස් නැහැ ගෝස් නැහැ කොටන් වූල් නැහැ සමහර සමහර ඉන්ස්ට්‍රුමන්ට් නැහැ මං ගෙනාවට පස්සේ අද වෙනතුරු එකම ඉන්ස්ට්‍රුමන්ට් එකක්වත් ලංකාවට ගෙනහලා නැහැ ඒ වෑරෙන් ඉතින් ඒක තමයි තත්වය ඉතින් ඒක නිසා තියටර්ස් කරගන්න බැරි වෙලා තියෙනවා මොකද සමහර සර්ජරි කරන්න අවශ්‍ය උපකරණ නැහැ උපකරණ නෙවෙයි අර පොඩි පොඩි ඩිවයිසස් තියෙනවා ඒව නැහැ ඒකයි සීනි මගඩියෙන් පස්සේ පොල් තෙල් මගඩිය ක්‍රියාත්මක වෙලා තිබෙනවා සීනි මගඩියටත් වැඩිය භයානක මගඩියක් දැන් සීනි මගඩියෙන් අපේ රටට අහිමි වුණා කෝටි 1590ක් දැන් පොල් තෙල් මගඩියෙන් අහිමි වෙන දේවල් මුදලින් තක්සේරු කරන්නට බෑ ඒවයින් අහිමි වෙන්න අපිට මිනිස් ජීවිත අපිට දැනගන්නට ලැබුණා මේ පිරිපහදු නොකරපු පොල් තෙල් ගෙන්නපු සමාගම් තුනෙන් එක සමාගමක පොල් තෙල් පළවෙනි වතාවටත් ෆේල් දැන් දෙවෙනි වතාවටත් ෆේල් වෙලා තියෙනවා විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා සෞඛ්‍ය අමාත්‍යංශයේ මේ ආහාරවල තිබෙන ගුණාත්මක භාවය පිළිබඳව පරීක්ෂණ කරලා මේව ජනතා පරිහරණයට සුදුසුද නැද්ද කියන කාරණාව රටට හෙලිදරව් කිරීම පිළිබඳව මම සෞඛ්‍ය නිලධාරීන්ට විශේෂ ස්තුතියක් කරනවා. හැබැයි කනගාටුවෙන් හෝ කියන්නට ඕන ප්‍රමිතිකරණ ආයතනයේ මේට අදාළ නිලධාරිනු රේගුවේ මේට අදාළ නිලධාරිනු රට වෙනුවෙන් පෙනී සිටින්නේ නැතුව जनता पेनी सिटी ने विविध बलपैम मत विविध समागम मंगितनाकार बलपैम यटत्ला मंगिता विविधाकार बलपैम कर बलपैम वल्ट यटत्कर अदवेन वैट पीलिकाकार वेलंदोलट निकुत्ला हमारायट अहन लभिन वेलंदमतिमा बहुम විහිළු සපයනවා එතුමාගේ ප්‍රකාශවලින් වෙළඳ ඇමතිතුමා කියනවා ජනතාවට හොඳට පොල් තෙල් පිළිබඳව හොයලා බලලා පරිහරණය කරන්න මං අහන්නේ මිත්‍රවරුනි 69 ලක්ෂයක් ජනාධිපතිවරණයේදී 68 ලක්ෂයක් මහමැතිවරණයේදී මේ ආණ්ඩුව පත් කරගන්නට කටයුතු කරේ ඔය වගේ උත්තර ලබා ගන්නද මං අහන්න කැමතියි දැන් එක පැත්තකින් පොල් තෙල් මගඩිය රටේ ජනතාවගේ ජීවිත අනතුරේ තවත් පැත්තකින් මොකද කරන්නේ තවත් පැත්තකින් පරිසර හානි දැන් හම්බන්තොට දිස්ත්‍රික්කයේ පටන් අරන් තිබෙනවා අලුත් ව්‍යාපෘතිය කිරින්ද මාගම වැලිකන්ද ගවේෂණය කරලා වැලිකන්ද තමන්ගේ පාවිච්චියට වැලිකැණීමේ ව්‍යාපෘති ගණනාවක් ආරම්භ කරන්නට
පිඹුරු පත් සකස් කරගෙන යනවා. දැන් කිරින්ද මාගම වැලිකන්ද තමයි ගම්මාන ගණනාවක් සුනාමියෙන් බේරගත්තේ. සමහර ව්‍යාපාරිකින් වැලිකඳු පාත් කරලා තියෙනවා. සුනාමියේදී ඒ අයගේ නිවෙස් සහ හෝටල් සම්පූර්ණයෙන්ම විනාශ වුණා. ජීවිතත් අහිමි වුණා. නමුත් ආණ්ඩුව සිංහරාජෙන් පස්සේ නකල්ස් වලින් පස්සේ ආනවිලුන්දාවෙන් පස්සේ මේ රටේ සංවේදී පරිසර කලාප ගණනාවක් විනාශ මුඛයේ කරාගෙන ගිහිල්ලා නිල්ගල රතුගල කැලෑව සෝමාවතිය කැලෑව ඒ සංවේදී වනාන්තර විනාශ කරලා දැන් වැලිකන්දටත් තට්ටු කරන්නට මේ අය කටයුතු කරනවා. දැන් බලන්න මේ රජය කටයුතු කරන්නේ ක්‍රම දෙකකින්. එක ක්‍රමයකින් පොල් තෙල් ජාව ආරම් කරලා කුට්ටි පිටින් ඩොලර් රුපියල රටේ ජනතාවගේ ජීවිත අනතුරට පත් කරනවා. තවත් පැත්තකින් අපේ රටේ පරිසර විනාශය වැලිකඳු විනාශ කිරීම කරා ගෙන යන්නට කටයුතු කරලා තිබෙනවා. මම පැහැදිලිව තමුන්නාසලට කියන්න කැමති සමගි ජන බලවේගයේ අපි පරිසර හිතකාමී පක්ෂය මේ රටේ පළවෙනි හරිත පක්ෂය පරිසරයට මුල් තැන දීලා කටයුතු කරනවා පමණක් නොවේ අනාගතයේදී අපි මේ රටේ ජනතාවගේ සෞඛ්‍ය සම්පන්න භාවය ශක්තිමත් කරන්නට අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. දැන් තමුන්නාන්සලා හොඳින් දන්නවා අපේ පාලන කාලය තුල අපේ සෞඛ්‍ය ඇමතිතුමා ඉන්න කාලේ ස්ටෙන්ස් ටික දුන්නා, කොක්ලියර් ඉම්ප්ලාන්ට්ස් ටික කරුණා, ඉන්ට්‍රොකියුලර් ලෙන්සස් අක්ෂි කාච ටික ලබා දුන්නා, හෘද සැත්කම් ඉෂ්ට කරා, ඒ වගේම හියරින් ඒඩ්ස් ලබා දුන්නා. මේ ඔක්කොම ලබා දුන්නේ නොමිලේ. හැබැයි එක වෙලාවකට මට හිතෙනවා ඒ කාලේ එහෙම දෙනකොට වැඩිය ඒව ගැන පිළිගැනීමක් අගැයීමක් සමහරෙක් තුල තිබුණේ නැහැ. අර ඉංග්‍රීසි කීමක් තියෙනවා මේ taking everything for granted. මේව කොහොමටත් ලැබෙන්න තියෙන දේවල් ඒ නිසා ලැබුණයි කියලා සමහරෙක් හිතන්නට ඇති. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් රෝහල් පද්ධතියේම සංවර්ධන වැඩකට යුතු නතර වෙලා. ඖෂධ මිල අහස උසට නැගලා වෙනදට රෝහල් වලට තහනම් කරලා තිබුණා බේත්හෙත් පිටින් ලබා ගන්නයි කියන කාරණාව. එදා බේත්හෙත් රෝහලෙම ලබා දුන්නා. රෝහලේ අභ්‍යන්තරයේ ෆාමසියෙන් ලබා දුන්නා. දැන් ආපහු පිට ෆාමසි වලට මුදලට ගන්නයි කියලා චිට් එක ලබා දෙන යුගය අද රටේ නිර්මාණය වෙලා.